ඔන්න මම ඇවිල්ලා ඉන්නවා ගොඩක් ලස්සන විව් පොයින්ට් එකකට. මෙන්න මේ විදිහ තමයි මේ විව් පොයින්ට් එකට අපිට මේ ප්‍රදේශ බලා ගන්න පුළුවන්. මේ විදිහට තමයි මේ විව් පොයින්ට් එක තියෙන්නේ. ඉතින් දැන් මම ඉන්නේ කැන්දගොල්ල කියන ගමේ. කැන්දගොල්ල තියෙන්නේ ගම්පොළ 12 භාග පාරේ කිලෝමීටර් 7ක් 8ක් විතර ආපුවම ගල්පායෙන් හැරිලා එන්ට තියෙන ගමක්. ඉතින් ඒ ගමේ තියෙන ලස්සන විව් පොයින්ට් එකක් මෙන්න මේ වගේ. මෙතන ඉඳලා අපිට පළාත් දෙකක ඒ වගේම දිස්ත්‍රික්ක තුනක විතර ප්‍රදේශ මෙතන ඉඳලා බලා ගන්න පුළුවන්. අපිට අර දුර ඈතින් පේන්නේ නුවරඑළිය පැත්ත. නුවරඑළිය පැත්තේ කඳු තමයි පේන්නේ. නුවරඑළිය පුස්සල්ලාව ඒ පැත්ත. ඉතින් ඒ නුවරඑළිය දිස්ත්‍රික්කේ. ඒත් එක්කම අපිට මෙහෙම බලාන ගියාම මෙන්න මේ පැත්තෙන් අපිට පේනවා 12 භාගේ වගේම ලංකාවේ ගොඩක් දෙනෙක් දන්න ප්‍රසිද්ධ ජනප්‍රිය කඳු දෙකක්. මෙන්න මේ කන්ද කබරගල කන්ද. ඒත් එක්කම මෙන්න මෙතන තියෙන්නේ මේ රාක්ෂාව කන්ද. ඉතින් අපි තව ටිකක් මෙහෙම බලාන ගියාම අපිට මේ ගස් අතරින් දුර ඈතින් පේනවා කෑගල්ල දිස්ත්‍රික්කේ. කෑගල්ල දිස්ත්‍රික්කේ අපිට දුර ඈතින් පේනවා මේ ගස් අතරින් මේ ගස් වලට උඩින් පේන්නේ බතලේගල කන්ද. ඉතින් ඒ සබරගමු පළාත කෑගල්ල දිස්ත්‍රික්කේ. දැන් මම ඉන්නේ මහනුවර දිස්ත්‍රික්කේ. ඉතින් දිස්ත්‍රික්ක තුනක ප්‍රදේශ බලා ගන්න පුළුවන් මෙතන ඉඳලා. ඒත් එක්කම පළාත් දෙකක ප්‍රදේශ බලා ගන්න පුළුවන්. ඔයාලට මොකද හිතෙන්නේ මේ විව් පොයින්ට් එක ගැන? ඔයාලට හිතෙන දේ කමෙන්ට් එකක් දාන්න, ලයික් එකක් දාන්න, ඒත් එක්කම ෆලෝ කරන්න.